බදුල්ලේ කසුන් මල්ලිගේ i5 10 Gen PC build එක. ඉතින් අදත් අපි සුපුරුදු පරිදි MSK ආයතනයේ තමයි ඉන්නේ කඩවත. ඉතින් ඕගොල්ලෝ දන්නවා බදුල්ල වගේ බොහොම දුර බැහැර ප්‍රදේශයක ඉඳන් එතකොට පෞද්ගලික හැඳුනුම්කමක්වත් නොමැතිව තනිකරම විශ්වාසය මත පදනම් වෙලා කසුන් මල්ලි MSK කම්පියුටර්ස් වෙත මේ කොටේෂන් එක එවලා තිනවා මේ PC build එක කරලා දෙන්න. එයා ඇවිල්ලා අරන් යයි කියන අදහස මත. ඉතින් අපි මේ PC build එක කරනකොට 1,25,000ක් වගේ බජට් එකකට තමයි මේක සීමා වෙලා තිබුණේ. එතකොට ඕගොල්ලෝ දන්නවා මේ දැන් අපි මේකට දාන ප්‍රොසෙස් එක අනුව i5 10th එකක් දාලා සාමාන්‍ය 1.25කට වගේ PC build එකක් කරනවා කියන්නේ VGA එකකුත් ඇතුළත් කරලා සාමාන්‍ය අද PC වල නැත්තම් මේ parts වල තියෙන නව මිල ගණන් මත කරන්න ටිකක් අමාරු දෙයක්. නමුත් ඒ බජට් එක ඇතුළත අපි මේ PC build එක කසුන් මල්ලිට ක්‍රෙඩිට් කරලා දුන්නා. ඉතින් එයා මේකේ process එක විදියට පාවිච්චි කරන්නේ i5 10 Gen එකක්. ඉතින් මේක කෝස් 6ක් සහ threads 12ක process එකක්. ඉතින් මේ අද අපි කතා කරොත් එහෙම මේ එක්කම සාමාන්‍යයෙන් සමාන්තරව යන process එකක් තමයි Ryzen 5 3600 process එක. නමුත් Ryzen 5 3600 stocks ටිකක් හොයාගන්න අමාරු නිසා ගොඩක් අය i5 10 Gen එකට තමන්ගේ PC build එක මාරු කරගන්නවා. නමුත් එතනදී ඒකේ වාසියක් තියෙනවා. ඒ හේතුව තමයි i5 10 Gen එක සාමාන්‍යයෙන් ගේමින් වලදී Ryzen 5 3600 එකට වඩා performance කරනවා ගේමින් වලදී වැඩිපුර FPS ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් ඒ නිසා එයා මෙන්න මේ i5 10 Gen processor එක එයාගේ PC build එකට යොදා ගන්නවා. ඒකෙත් graphics කියන්නේ onboard graphics අන්තර්ගත වන i5 10400F එක නෙමෙයි onboard graphics අන්තර්ගත වෙන processor එක තමයි එයා තෝරගන්නේ. ඉතින් මේකට motherboard එකක් select කරගන්නකොට ඔයගොල්ලෝ දන්නවා LGA 1200 socket එකත් එක්ක එන motherboard එකක් තමයි සාමාන්‍යයෙන් 10 Gen වලට යන්නේ. එතකොට ඒකෙන් basic chipset එකක් දෙන motherboard එක තමයි එයා තෝරගෙන ඉන්නේ H410 එක. ඒකත් MSI version එකේ H410 motherboard එක තමයි එයා තෝරගෙන තියෙන්නේ. ඉතින් මේ motherboard එක සහ අපි සාමාන්‍යයෙන් මේකට recommend කරන්නේ B460 එකට හේතුව RAM slots 4ක් එකේ අන්තර්ගත වෙනවා. මේ motherboard එකේ RAM slots 2ක් පමණයි අන්තර්ගත වෙන්නේ. නමුත් සාමාන්‍යයෙන් පෞද්ගලිකව මම දන්න කෙනෙක් පවා i7 10 Gen build එකකුත් මේ motherboard එකේ කරගත්තා. නමුත් අපි recommend කරන්නේ නැහැ. නමුත් customers ලගේ තියෙන budget එක balance කරන්න ඕන වෙන අපිට option එකක් නැති නිසා තමයි ඒ වගේ දේවල් අපි customers ලට කියන්නේ. ඉතින් නමුත් ඒකත් ඔහු හොඳට පාවිච්චි කරනවා. ඒ නිසා මේක Core i3 එකට පමණක් සීමා වෙච්ච, ඒ කියන්නේ i3 10 Gen එකට පමණක් සීමා වෙච්ච motherboard chipset එකක් කියලා අපිට හඳුන්වන්න බෑ. ඉතින් H410 එක සාමාන්‍යයෙන් i5 10 Gen build වලටත් අපි යොදා ගන්නවා PC builds වලට. ඉතින් මේ motherboard එක එයා යොදා ගන්නවා එයාගේ main board එකේදී. ඉතින් මේක RAM දෙකක් අන්තර්ගත කරන්න පුළුවන්. ඉතින් මේකේ RAM විදියට එයා ADATA brand එකේ මෙන්න මේ 8GB RAM kit දෙකක් use කරනවා. මොකද RAM kit දෙකම තමයි මේකට attach කරන්න පුළුවන්. ඒ නිසා dual channel කරලා එයා මේ ADATA brand එකේ DDR4 2666 RAM kit දෙකක් යොදා ගන්නවා 16GB වෙන්න. ඉතින් වර්තමානයේදී සාමාන්‍යයෙන් ගේමින් වලට 16GB වලට එහා ඉල්ලන requirement එකක් වැඩිපුර අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා graphic design පැත්තට වැඩිපුර යොමු වෙන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ලොකු software වලින් business එකක් manage කරන කෙනෙක් නම් තමයි සාමාන්‍ය 16GB එහා නැත්නම් live streaming පැත්ත ටිකක් වැඩිපුර කරන කෙනෙක් නම් කියන්නේ PC games ටිකක් high settings යටතේ live streaming පැත්තට බර කෙනෙක් නම් තමයි ඔයා 16GB RAM වලින් එහාට requirement එක ගැන හිතන්න ඕනේ. ඒ නම් නැත්නම් ඔයා individually ඔයාගේ gaming requirement එක ගැන හිතන කෙනෙක් විතරක් නම් ඔයාට 16GB RAM එකක් වර්තමානයේදී ඉතාමත් සීමා සහිතව ප්‍රමාණවත් වෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාට තව මේක දැන් මෙතන තියෙන අවාසිය තමයි දැන් පොඩි disadvantage එකක් විදිහට තියෙන්නේ H410 board එකේදී ඔයාට මේ RAM දෙකක් පමණයි අන්තර්ගත වෙන්නේ. එතනින් එහාට
අප්ග්‍රේඩ් කරගන්න දෙනවා නම් නැවතත් ඔයා 16GB එකකට හෝ වෙනත් දෙයකට ස්වැප් වෙන්න දෙනවා. එතනදී අර ඩුවල් channel වාසිය නැති වෙනවා. අන්න එතන තමයි පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. ඒ නිසා තමයි අපි ගොඩක් වෙලාවට කියන්නේ මේ B460 එකට යන්න. එතකොට කෙලින්ම ඕන නම් 16GB දෙකක් වුණා ඩුවල් කරලා 32GB වාසිය ගන්න පුළුවන්. ඉතින් මෙතන 8GB දෙකක් හොඳටම ප්‍රමාණවත් නිසා තමයි එයා මේක තෝරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට දැන් ඔයගොල්ලෝ බලනවා ඉතින් 1.25කට කොහොමද මේ i5 engine එකක් කරන්නේ මේ VG එකක්කුත් දාලා. ඉතින් අපි ඒකට හොඳ සොලියුෂන් එකක් යාට හොයලා දුන්නා. දැන් සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකක ගොඩාක් කස්ටමර්ස්ලා තෝරගන්නේ 4GB VG එකක්. ඉතින් Nvidia පැත්තෙන් බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් brand new 4GB VGS solutions ගොඩක් තියෙන එකක් තමයි GTX 1650. අපි ගත්තොත් 1650 Super. තවත් ගොඩක් අය යූස් බැලුවොත් 1063GB වගේ යූස් කරනවා. නමුත් මේ දවස්වල VG වල තියෙන හිඟේ නිසා සාමාන්‍යයෙන් කස්ටමර් කෙනෙක්ට VG එකක් මිලදී ගන්න වෙන්නේ වෙන්දේසි ක්‍රමය අනුව. එහෙම නැත්නම් ලන්සුවක් තියලා. ඉතින් මේ වගේ දේවල් නිසා සාමාන්‍යයෙන් ගොඩක් අයට මේ දවස්වල VG හොයාගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා අපි යාට හොඳම සොලියුෂන් එකක් දුන්නා. ඒ තමයි Radeon card එකකට අපි ස්වැප් වෙමු කියලා. Sapphire මොඩල් එකේ න RX 570 4GB VG එක. ඉතින් මේක ගොඩක් ෆේමස් VG එකක් ගේමර්ස්ලා අතරේ. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එහෙම ගොඩක් Nvidia VGS වල දෙන performance එක අභිබවා යන VG එකක් ඉතාමත් low budget එකක් තුල. මම වැඩියෙන් පැහැදිලි කරොත් සාමාන්‍යයෙන් මේක GTX 1050 Ti 4GB වලට ගොඩක් performance කරනවා. ඒ වගේම GTX 1060 3GB එකත් එක්ක සමගාමී performance කරනවා. ඒ වගේම මේක 1650 normal 4GB එකත් එක්කම parallel වගේ FPS යනවා. නමුත් 1650 super එකක් තරම් නැහැ. නමුත් මේ price එකේ හැටියට ගොඩක් තරඟයක් දෙන්න පුළුවන් VG එකක් තමයි RX 570 කියන්නේ. ඉතින් අන්න ඒ වාසියත් එක්ක තමයි යාට කසුන් මල්ලිට මේ build එකට මේ VG එක යොදලා ඒ වගේ සීමා සහිත budget එකක් තුල යාගේ PC build එක කරගන්න හැකියාවක් ලැබුණේ. ඉතින් මේකේ අපි කතා කරොත් එහෙම තව පොඩි දෙයක් පැහැදිලිව කියන්න ඕනේ. මේ RX 570 නැත්තම් RX VG ගන්න ගොඩක් අය මැලිකමක් දක්වනවා. මේ අපි ගත්තොත් එහෙම මේ graphic ඩිසයින් කරන softwares මේවට support නොකරයි කියන මතයක් මත. නමුත් එහෙම දෙයක් නැහැ. Premiere Pro එකේ වුණත් RX 570 එකෙන් වැඩ කරන අය ඕන තරම් ඉන්නවා. මම පෞද්ගලිකව හඳුන්වන පවා ඉන්නවා. ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. අර එතන වෙලා තියෙන්නේ ඒ Adobe softwares ගොඩක් Nvidia VGS basically sponsor කිරීමක් මත ඒගොල්ලෝ අන්න ඒවට ඩිසයින් කිරීමක් මත තමයි එතන රඳා පැවැත්මක් තියෙන්නේ. නමුත් මේ VG වලනොත් graphic design පැත්ත හොඳින්ම සිදු කරගන්න පුළුවන්. ඔයා ඒ පැත්ත කෙනු නන්දුවක් දක්වන කෙනෙක් නම්. ඉතින් කසොන් මල්ලි මේ 4GB VG එක එයාගේ PC build එකට මේ ආකාරයට තෝරගන්නවා. ඉතින් ඊළඟට අපි ස්ටෝරේජ් පැත්තට එනකොට අපි පොඩ්ඩක් සාමාන්‍යයෙන් කස්ටමර්ලට කියන දෙයක් තමයි ඔය අනිවාර්යයෙන්ම NVMe එකක් හෝ SSD එකක් නැත්නම් M.2 එකක්වත් ඔයා යූස් කරන්න කියලා. නමුත් 1.25ක වගේ බජට් එකක් තුල මේ දේ හදනකොට ඒකේ සාමාන්‍යයෙන් ගැටලු ඇති වෙන්න පුළුවන්. නමුත් අපි ඒකත් එයාට විසඳුම් ලබා දුන්නා. අපි SSD M.2 SSD එකක් එයාට attach කරන්න කියලා උපදෙස් දුන්නා. දැන් NVMe සහ M.2 අතර යම් පැහැදිලි වෙනසක් තියෙනවා. නමුත් අපිට මෙතනදී වෙන කරන්න ඔප්ෂන් එකක් නැති නිසා එයාට NVMe එකට යන්න තියෙන ඔප්ෂන් එකක් නැති නිසා අපි එයාට M.2 එකක් recommend කරා. ඉතින් මේක boot device එක විදිහට එයා යොදා ගන්න අතර 1TB use hard එකක් වෙනම එයාගේ main boot main drive එක විදිහට එයා යොදා ගන්නවා. ඉතින් එතනකොට games වගේ වැදගත් files මේකේ අන්තර්ගත වෙන ගමන් Windows M.2 එක හරහා ක්‍රියාත්මක කර ගැනීමෙන් හොඳ speed එකක් එයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හැමදාම කියන දේ තමයි සාමාන්‍යයෙන් PC එකක් ඩිසයින් කරනකොට ගොඩක් අය හිතන්නේ නැති දෙයක් තමයි power requirement එක. ඉතින් මේ power supply එකක් තෝරගන්නකොට ඔයා බලන්න අනිවාර්යයෙන්ම මේ 80+ certified එක. ඉතින් 80+ certified එක ගැන දන්නේ නැත්නම් මම වීඩියෝ එකක් අගදී දාන්නම්. මම power supply එක ගැන ළඟදී ඔයාලට කරපු වීඩියෝ එක. ඉතින් සාමාන්‍යයෙන් Corsair brand එක සහ Cooler Master brand එක තමයි අපි වර්තමානයේ සාමාන්‍යයෙන් low budget build එකක් කරත් ගොඩක් අය යොදා ගන්න. ඉතින් එයා දැන් Corsair brand එකේ එයා යොදාගෙන තිනවා 550 මෙන්න මේ 80 bronze certificate එකක් තියෙන මේ supply එක. ඉතින් මෙතනදී දැනගන්න ඕන දෙයක් තමයි සාමාන්‍යයෙන් මේ actual power එක සහ මේකේ තියෙන listed power එකේ වෙනස. ගොඩක් වෙලාවට අපේ එළියෙන් ලැබෙන AC current එක DC බවට හරවන ගියාම මෙතනදී යම් කිසි තරමක බලය අපි ගත්තොත් waste වීමක් ලක් වෙනවා. අන්න එතකොට
පවර් සප්ලයි එකක තියෙන ඇක්චුවල් වෝල්ටේජ් එක මෙතනින් නොලැබී යන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි මේ 80+ සර්ටිෆිකේට් සිස්ටම් එකක් මේගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඒක 80 white, 80 bronze, එතකොට අපි ගත්තොත් silver, gold, platinum, titanium විදියට වර්ග කිරීමක් තියෙනවා. ඉතින් මේකේ මේ රේන්ජ් එක වැඩි වෙන්න පවර් සප්ලයි එකේ මිලත් වැඩි වෙන ගමන් පවර් සේවින් කිරීම ගොඩාක් කාර්යක්ෂමතාවය අපි ගත්තොත් efficiency එක සප්ලයි එක වැඩි. ඉතින් හොඳ තේරීම මොකද RX 570 වගේ පවර්ෆුල් VG එකක් එක්ක මේ සප්ලයි එක ගොඩාක් හොඳ තේරීමක්. ඉතින් ඒ නිසා ඒකෙන් ඔයාගේ PC එකට වගේම VG එකේ හෙල්ත් එකටත් ඒක ගොඩාක් ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙනවා. ඉතින් හොඳ තේරීමක් විදිහට මේ පවර් සප්ලයි එක හඳුනන්නත් අපිට පුළුවන්. ඉතින් මෙයා මේ කේසින් PC build එකට PC කේසින් එක වශයෙන් යොදාගෙන තියෙන්නේ මෙන්න මේ G-Field කේසින් එක. ඉතින් මේක සාමාන්‍යයෙන් low budget කේසින් එකක්. නමුත් මේකේ මතක් කරන්න ඕන දේ තමයි fans අන්තර්ගත වෙන්නේ නැහැ. ඒ නිසා එයා වෙනම මෙන්න මේ ආකාරයෙන් fans තුනක kit එකක් වෙනම මිලදී ගත්තා. ඉතින් ඒකත් එක්ක මේ කේසින් එකේ තියෙන cooling එක ගොඩාක් improvement එකක් අපිට දැක් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ කසුන් මල්ලිගේ build එක සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි බදුල්ලේ කසුන් මල්ලියට කරපු i5 10th build එක. එතකොට ඔයගලන්ට මම කලින් කිව්වා වගේ මේකේ RX 570 4GB VG එකක් තමයි අපි ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. එතකොට 16GB RAM සහ RX 570 4GB VG එකත් එක්ක එතකොට ගේමින් වලදී ලොකු performance එකක් ගන්න පුළුවන් Intel ගේ 10 Gen එකේ නිකුත් වෙච්ච i5 processor එකත් එක්ක. ඉතින් ඔයගලන්ට මේ වගේ build කරගන්න අවශ්‍ය නම් දැන්ම MSK computer සමතන්න මම ඒගොල්ලන්ගේ contact numbers එතකොට ඒ WhatsApp ඒ වගේම ආදාළ තොරතුරු ඔක්කොම description එකේ දාලා තියෙන්නේ. අවශ්‍ය අයට පුළුවන් ඒගොල්ලන්ගේ website එකට ගිහිල්ලා quotation එකක් හදලා ඒ quotation එක අපිට send කරාම ඔයාට අවශ්‍ය PC build එක ඔයාගේ කැමති විදිහටම ඉටු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම විශේෂ දෙයක් මතක් කරන්න ඕනේ දැන් මේ කසුන් මල්ලි ගොඩක් දුර බැහැර ප්‍රදේශයක තමයි ජීවත් වෙන්නේ. දැන් අපි කතා කරොත් එimhe අපේ MSK ආයතනයේ කඩවත ඒ වගේම බදුල්ලේ ඉන්න කෙනෙක් කඩවත ආයතනයක් කෙරෙහි විශ්වාසය තබලා තමයි මේ බිල්ඩ් එක කරන්නේ. ඉතින් ඒ විශ්වාසය අවුරුදු ගණනාවක් තිස්සේ MSK කම්පියුටර් ආයතනය රැකලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා ලංකාවේ කොයි ප්‍රදේශයේ හිටියත් ඔයාට පුළුවන් දුරකථන ඇමතුමක් දීලා ඔයාට අවශ්‍ය කොටේෂන් එක ඉදිරිපත් කරලා එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය බිල්ඩ් එක ආයතනයත් එක්ක කතා කරලා ඔයාගේ ගෙදරටම කුරියර් සේවාව හරහා ඔයාගේ PC බිල් සහ වෙනත් අමතර PC උපාංග නිවසටම ගෙන්වා ගැනීමට ඉතාමත් සුරක්ෂිත අයුරින් නිවසට ගෙන්වා ගැනීමට වඩා හැකියාව තියෙනවා. ඒ නිසා අපි කතා කරොත් එහෙම දැන් MSK ආයතනයෙන් දැන් මේ බිල්ඩ් එක බදුල්ලේ ඒ වගේම අපි මඩ කලපුව ත්‍රිකුණාමලය මේ වගේ හැම දුෂ්කර පළාතකටම ඒ වගේම හැම පළාතකටම අපි PC බිල්ස් කරලා තියෙනවා. ඉතින් ඒ විශ්වාසය මත පදනම් වෙලා මේ ආයතනය කෙරෙහි විශ්වාසය තැබුවට කසුන් මල්ලත් ගොඩක් ඉතින් තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි ළඟදිම හමු වෙමු. බදුල්ලේ කසුන් මල්ලිගේ i5
ඇයි නවත්තන්න කිව්වේ? ෆෝකස් උනේනේ. හරි හරි දැන් ආයි ගන්න. කහපාට වෙලා තියෙයි. බලන්න BTS නිකම් වෙන විදිය. ඔහොම ගන්න ඔහොම ගන්න. හරි. හරි. රෙකෝඩ් වෙනවනේ මම. රෙකෝඩ් වෙනවා ගන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට තව විශේෂ දෙයක් කියන්න ඕනේ. දැන් මේ දවස්වල තියෙන අපි ගත්තොත් එහෙම රටේ සිටුේෂන් එකත් එක්ක දැන් අපි සාමාන්‍යයෙන් ආයතනයක් විදියට MSK ආයතනය ඕගොල්ලන්ගේ කොටේෂන් අනුව එන ඕඩර්ස් අපි ඒක මුලින් නම් ගත්තා නම් හොඳයි හිතනවා නේද බ්‍රෝ?